හායි යාළුවනේ, මගේ YouTube channel එකට ඔයාලා ආදරෙන් පිළිගන්නවා. මම අද ගෙනාවා බඩ පැලෙන්න කන්න පුළුවන් රසම රස ඩෙවල් එකක්. බලන්න යමුද එහෙනම් හදන. මුලින්ම බිත්තර ටික සෝද ගන්නවා. සෝදගෙන තැම්බෙන ලිපේ තියා ගන්නවා. ඊට පස්සේ එළවලු ටික ලියා ගන්නවා. ලියාගෙන තෙල් චාච්චියක් ලිපේ තියලා ඒක බැදෙන ලිපේ බැද ගන්නවා. බැදගෙන මිරිස් ලූණු අවශ්‍ය ප්‍රමාණයට කහ තුන පහ ඒව දාගෙන බැදෙන්න අරිනවා. අර තැම්බිච්ච බිත්තර ටික ඒකට දාගෙන කවලම් කරගන්නවා. කවලම් කරගෙන රසම රස ඩෙවල් එක හදා ගන්නවා. මගේ වීඩියෝ හොඳ නම් ඔයාලා සබ්ස්ක්‍රයිබ් එකක් දාන්න අමතක කරන්න එපා. කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාලට බුදු සරණ.